අනේ ගස් උඩට වඩා උසයි. මේ යකඩ කුරුල්ලා වැටුනොත් මගේ වලිගය ඉවරයි දෙයියනේ. ලොකු බාධකයක් පහු කරගෙන යන්තම් අපි ආයෙත් අපේ පාසල් සෙවණට ආවා යාළුවනේ පක්ක. අයියෝ! මේ සර්පයා අයින් කරන්න මාව ගිලින්න වාගේ එන්නේ දෙයියනේ. මේ අමුතු ඉස්කෝලේ බිත්තියේ රහස විසඳන්න නම් හැරී පොටර්ව හොයාගෙන එන්නම වෙනවා. හැරී, මේ මොකද්ද වෙලා තියෙන්නේ? දැන් අපි මොකද කරන්න ඒනේ? හැරී දිනපොතෙන් මොනවා හරි හොයාගනී වාගේ. මට නම් හොල්මන් ඉන්නවා වාගේ දැනෙනවා. දෙයියනේ, මේ යෝධ මකුළුවා මාව පටලවා ගත්තොත් ආයේ කෙසෙල් ගෙඩියක්වත් කන්න ලැබෙන්නේ නෑ. අම්මෝ, මෙන්න ලොකු නයෙක්. මං තනියෙන් ආවනම් හැරී මන්ත්‍රයක් මතුරන්න මට බයයි. අම්මෝ, තනියෙන් ආවනම් මාව ගිලිනවා. හැරී ඉක්මනට මන්ත්‍රයක් මතුරන්න මට බයයි. හැරී, ඔයා මේ පොත නැති කරන්න අපේ අහිංසක යාළුවා ඉක්මනට බේරා ගන්න. එහෙනම් යාළුවනේ, සියලු කරදර වලින් බේරිලා අපි ආවා. ආයෙත් වෙන දවසක හමු වෙමු. බයි බයි.